හරි කියන්නද? ඈ? පොඩ්ඩක් ඉන්න. කියන්නද? හරිද ගත්තද? එලකිරි. හැබැයි ලස්සනට කියන්න ඕනේ, විහිළුවට නෙමෙයි නේ කියන්නේ. අතන පුළුවන් නේ? ඔව්. එලකිරි. එහෙනම් අපි සද්ද වහගත්තා, ඔන්න වැඩේ පටන් ගන්න. සීසීකඩ විසිරුණු සිතුවිලි දිය බුබුලේ නංගන පෙමි කැටි වාගේ නැතිවන සිතුන ආ පොඩ්ඩක් පොඩ්ඩක් ඉන්න. මොහොතින් මොහොතට ගෙවෙන කාලය දැනෙනව කාටත් එක විදියට. ඒ මේ පැටලෙනවා. නාස්ත අයියේ. හෙලෝ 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 මාස්ටර් අයියේ. ඔව් මල්ලි ප්‍රභාවයට මං පොඩ්ඩක් තනියම කියව ගත්තා. උඹ සින්දුව රැප් එකක් කරා ස්මෝකියෝ දැක්කනම් උඹ ගන්නවා රැප් එකක් කරන්න. ඒ පැටලෙනවා හරියට සින්දුවක් නෑ. අවුලක් නෑ අවුලක් නෑ. උඹට අර උඹ ගැන තියෙන විශ්වාසයට ඉතින් හොඳයි එම අවුල.